ඉඟුරු සෙම් ප්‍රතිශ්‍රාව මෙන්ම කැස්සට මහඟු ගුණ දෙන ඖෂධයක්. වෛරස හා දිලීර ශරීරයේ විෂධාතු ඉවත් කරන විශේෂ ගුණයක් තියෙනවා. ඒ වගේම ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම අඩු කිරීම, හෘදයාබාධ මැඩලීමට උපකාරී වෙනවා. ඉතින් මේ ඖෂධීය ඉඟුරු පානය සාදා ගන්න ආකාරය අපි බලමු. ඉඟුරු කෑලි 2-3ක් අරගෙන බ්ලෙන්ඩර් එකට දාලා සීනි හැඳි 2ක් දාගන්න. ඊට පස්සේ වතුර වීදුරුවක් දාගන්න. විනාඩියක් විතර හොඳට බ්ලෙන්ඩ් වෙන්න දෙන්න. ඉඟුරු බොහොම ඉක්මනටම බ්ලෙන්ඩ් වෙනවා. විනාඩියක් විතර බ්ලෙන්ඩ් කරගත්තාම හොඳටම ඇති. ඊට පස්සේ මේ විදිහට පෙරා ගන්න. හරිම රසයි වගේම හරිම ගුණ දෙන පානයක්. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ බලා ගන්න නම් අපේ channel එක subscribe කරලා ඔයත් එකතු වෙන්න.